අපි යනවා වැස්සෙම දවල්ට කන්න ඡන්දේ තියෙනවා මේ මම හිතන ප්‍රෙසිඩෙන්ෂල් ඉලෙක්ෂන් එක. මේ පේන්නේ මේන් ස්ට්‍රීට් එක. රයිට්. ඔන්න මේ තියෙන්නේ varieties ගොඩක් තියෙනවා. baked vegetables තියෙනවා. butter chicken masala එක. sun quick items මම හිතන්නේ මේකේ තියෙන්නේ මගේ යාළුවා. My friend from India. අද සිකුරාදා දවසක්නේ හොඳටම වහිනවාද. ඉතින් නිවාඩු දවස කියලා නැහැ. එළියට යන්න ඕනේ. ඉතින් කන්න මොන හරි. වැස්සේ අපි යන්න හදන්නේ කොහෙටද කියලා හිතන්න. අපි යනවා වැස්සෙම දවල්ට කන්න. මේ හරි බුෆේ එකක් තියෙනවා මේ ෆුඩ් කෝට් එකේ මාළෙම. ඉතින් ඒකට යන්නයි හදන්නේ. මහා වැස්සේ වුණත් ඉතින් යන්න වෙනවා. මෙහි සැප්තැම්බර් 9 වෙනිදා ඉතින් ඡන්දේ තියෙනවා. මෙහි මම හිතන ප්‍රෙසිඩෙන්ෂල් ඉලෙක්ෂන් එක. ඉතින් ඒ ඉලෙක්ෂන් එක නිසා ගොඩක් සරසලා තියෙනවා. සැප්තැම්බර් 9 තියෙන්නේ. ඉතින් ඒකයි මේ ඔය කහ පාටින් එන්නේ පෙන්නේ. හරි අපි ෆුඩ් කෝට් එකට ගිහිල්ලා මොනවද තියෙන්නේ කියලා පෙන්නන්නම් ඉතින්. එතකන් subscribe කරලා නැත්නම් අපිව subscribe කරන්න bell icon එක click කරන්න. ඔයගලන්ට රසමරස කෑමක් පෙන්නන්න යන්නේ නා. පට්ටස්සක් තියෙන්නේ මේ නවතින්නෙම නැහැ. දැන් නවතියි කියලා ඒතර නවතින්නේම නැහැ ඉතින්. පේනව නේද මාළේට ගම් වතුර දාලා. අනේ වන්ද ලංකාව වගේද මන් දන්නේ නැහැ. ගම් වතුර. කමනේ අඩියකට වඩා තියෙනවා. මම හොඳ වතුරද මන් දන්නේ නැහැ. පාගේන යන්න වෙන්නේ. මේ පේන්නේ මේන් ස්ට්‍රීට් එක. මජීදි මගු කියලා තමයි මේකට කියන්නේ. මාළේ ඉන්න කට්ටිය maldives ඉන්න කට්ටිය කොටක් දන්නවා මේක හරි ප්‍රසිද්ධ. ඉතින් මේකත් වතුරෙන් යට වෙනවා ඉතින්. හැබැයි මම හිතන්නේ වැඩි වෙලාවල් මේව තියෙනවා කියලා. හැමතැනම ඉතින් ඉලෙක්ෂන් එක වෙනුවෙන් සරසලා තියෙන්නේ. මම තමයි තත්ත්වේ. මේ යන ගමන් ඉන්නේ. මේක තියෙන්නේ ටී ජෙටි එකේ. මාෆන්නු පැත්තේ තමයි මේ ෆුඩ් කෝට් එක තියෙන්නේ. ඒ පැත්තට යන ගමන්. යම් මාත් එක්ක. වැස්ස ඉතින් මොනා කරන්නද නේ? මාර්ගයේස් එක යන්න තියෙන පාරවල් ටික ඔක්කොම යට වෙලා. ඒ වෙන්නේ. අයිනකින්වත් යන්න බලන්න ඕනේ. වාහනයක් වගේ නැත්තම් ඉතින් කොටා තමයි මේ බලන්න. සාමාන්‍යයෙන් ඉතින් මෙහි වහිනකොට මේ ගම් වතුර කියන්නේ සාමාන්‍ය තත්ත්වයක්. ඒකත් එක දිගට වැස්සොත් තමයි මේ ප්‍රශ්නේ තියෙන්නේ. හැබැයි ඉතින් ඇත්තම කිව්වොත් එහෙම අර වහින වෙලාවල් වලට ඉතින් මාළේ කියන්නේ පොඩ්ඩක් එච්චර හොඳ තැනක් නෙමෙයි. යන්න හරි අමාරුයි. එක්ක වාහනයක් ටැක්සි එකක් ගන්න වෙනවා. නැත්නම් තමන්ට බයික් එකක් තියෙනවනේ එහෙම බයිකුත් හරි අමාරුයි සමහරක් වෙලාවට. මේ පේන්නේ නැද්ද? වතුර ඉතින් එච්චරම පිරිසුදු නැති නිසා ඉතින් ස්කිප් කරලා යන තරමට හොඳයි. පොඩි කට්ටක් නෙමෙයි කන්නේ මේ vlog එකක් කරන්න. නැපේනදී බයිසිකලයක් ගත්තාම තියෙන ප්‍රශ්නේ. හිර වුණා කියන්නකෝ. අයියෝ යමක් නෑ කොහමත් වතුර පායගල යමක් තමයි තියෙන්නේ. ගෙදර ගිහුවා කකුල් දෙක හොද ගන්න නෝ හොදට දෙහි දාලා වගේ හොදන්න වෙන්නේ. යමු ඉතින් මොනවා ගන්නද නේ? යම්බෝ
ඉතින් පස්සේ නම් වතුර නැහැ. අම්මා කවුල් නිකන් මොකද්ද වගේ. කුඩයක් තිබ්බට විතරක් මදි ඉතින්. බුද්දක්වත් තියෙන්න ඕනේ මේ හොඳ උස. ඉතින් ගොඩක් කට්ටිය දන්නවා මේ ෆුඩ් කෝට් එක තියෙන තැන. ඔයා දන්නවා ඇති මෙතන මේ දිරාගු බිල්ඩින් එක තියෙන විලිංගිලි ජැටි එක. මේ තියෙන විලිංගිලි ජැටි එක. එතකොට මම කලින්ම පෙන්නුවේ දිරාගු බිල්ඩින් එක. ඒක ගාම තමයි ටී ජැටි එක තියෙන්නේ. ඉතින් මෙතන පොඩි අයට පොඩි ප්ලේ ග්‍රවුන්ඩ් එකකුත් තියෙනවා නම් සෙල්ලම් කරන්න. ෆැමිලි පිටින් ආවොත් එහෙමයි. ඉතින් මේකේ අද සාමාන්‍ය ෆ්‍රයිඩේස් වලට විතර නෙමෙයි අනිත් දවස්වල බුෆේස් තියෙනවා. මේ තමයි ෆුඩ් කෝට් එක. අදපට සෙනඟ අඩුයි මේ වැස්ස නිසා වෙන්නේ නැති. අපි බලන්නේ සාමාන්‍ය මේකේ සාමාන්‍යයෙන් ආරංචි විදියට රුපියල් 65ක් වගේ වෙනවා මේ බුෆේ එක. සමහරක් ඒවල සර්විස් charge ඔක්කොම එක්ක සාමාන්‍යයෙන් 90ක් විතර වෙනවා. ඉතින් ගිහිල්ලාම තමයි ඉතින් බලන්න වෙන්නේ කොහොමද කියලා. වැස්ස තාම අඩු කරලා නැහැ. හැබැයි බඩගින්නත් අඩු වෙලා නැති නිසා වැස්සෙම යන්න බලන්න. බයිසිකල් එක වලට බයික් එකෙන් පාක් කරන්න වෙනම තියෙනවා. පේන්නේ නැද්ද බයික් තෝගේ? බයික් තෝගේ මේක බයික් පාක් එකක්. ඒකට මෙහා පැත්තේ තියෙන බයික් යායට තියෙනවා. පේනවද බයික් පාක් එක? රයිට්. පියන් එහෙනම් මොනවද තියෙන්නේ කියලා බලන්න. මම කඩ ටික පෙන්නගෙන යන්න. මම ඔල්රෙඩි දන්නවා සමහරක් තැන්වල ගණන්. ඒක නිසා මම හැමෝගෙම අහන්නේ නැහැ. මම පෙන්නන්නම් ඔයාලට කඩවල් මොනවද තියෙන්නේ කියලා. ඊට අපි කන තැනක් පෙන්නන්න. පළවෙනියෙන්ම තියෙන්නේ මේ බිරියානි රොයල් එක. Indian Garden, South Beach. Aldo lang idan. අවස්ථ 3 වෙනකන් තියෙනවා මේ සිටි ටේස්ට් එක. ඔක්සිජන් බ්ලූ කැෆේ කියලා. තව තියෙනවා. තව අර හෙටත් තියෙනවා මේ කැෆේ එකා කියලා තියෙන එකක්. ඊට පස්සේ තාලි ඉන්දියන් කිචන්. මේක පොඩ්ඩක් ෆේමස් අර තාලි ඉන්දියන් තාලිසෙම තියෙන අපේ වෙලාවක මම ඒකේ පොඩි ෆුඩ් එකක් ෆුඩ් රිවිව් එකක් ගන්න. nice and spice. ඉතින් මේක තනිකර ෆුඩ් වලටම හදලා තියෙන එකක්. එහෙමයි ඒ වගේම අනිත් පැත්තේ තියෙනවා. මම පෙන්නන්නම් ඒක. මේ දිගටමත් තියෙන අනේ මේ මම ඇවිදගෙන යනකම මේ වීඩියෝ එක කරන්නේ ඒක නිසා පොඩ්ඩක් හෙල්ලෙන වීඩියෝ ගණන් ගන්න එපා. Golden Spoon මේ වගේ මෙතන වැඩි රෙස්ටොරන්ට්ස් අඩුයි. අපි බලමු අපි ඉස්සරහට ගිහිල්ලා. රයිට්. ඔන්න මේ තියෙන්නේ මම කන්න ආපු තැන. ඉතින් මෙතන ලොකු ස්ක්‍රීන් එකක් තියෙනවා. ඒ වගේම මෙතන මේ varieties ගොඩක් තියෙනවා. සලාඩ් එකකින් ස්ටාර්ට් කරන්න පුළුවන්. මේවල රොෂි මේක මාල්ඩිවියන් රොටි අයිටම් එකක් රොෂි කියලා කියන්නේ. දාල් කරි තියෙනවා. බේක් ভেජිටබල්ස් තියෙනවා. ස්ටීම් රයිස් තියෙනවා වෙනම. ඉතින් මොනවද මික්ස් කරලා කන්න නැති කට්ටියට ආයි වෙනම එක චපාති හරි මොනවා හරි එකක්. බීෆ් කරි එකක් තියෙනවා බීෆ් කන කට්ටියට. මම නම් බීෆ් කන්නේ. එතකොට වෙනමම එග් රයිස් එකක් තියෙනවා. ආයි එග් නූඩල්ස් එකක් තියෙනවා. චිලි සොසේජ් එකක් තියෙනවා. ආයි මේක බටර් චිකන් මසාලා එක චිකන් කුරුමා. ආයි මේකට එන්න තියෙනවා චිකන් බිරියානි එකක්. ඒත් ඒක ආවේ නැහැ. ඉතින් ওই ටික තමයි දැනට තියෙන්නේ. ආයි dessert items තියෙනවා වෙනම. watermelon එතකොට what is this? Custard. The pudding and chocolate biscuit pudding. Custard. Okay. So මේ වගේ දේවල් තමයි තියෙන්නේ. ආයි ඔයගලන්ට මේක sun quick items මම හිතන්නේ මේකේ තියෙන්නේ mixed fruit and mango. So yeah this. එතකොට වෙනම hot kitchen එකක් තියෙනවා. ඒක ඔයගලන්ට spaghetti macaroni මොන හරිම හදා ගන්න ඕන. හැබැයි මේක buffet එකට include නැහැ. This is not included with buffet, no? No. Right on the biryani එක. මේකත් මාරු. ඉතින් මම සාමාන්‍යයෙන් කන්නේ අතන. ඒ
ඒවයි Thai soup එකක් තියෙනවා chicken soup. Yes, sir. Chicken with spicy soup. එතනින් තමයි අපි කන්න යන්නේ. මේ තමයි මගේ යාළුවා. Hello. My friend from India. India. So මේ වගේ වටේම තියෙන දේවල් මම ගන්න ෆුල් එකක් බලාගන්න. රයිට් අපි කන්න යන්නේ. කනේවා වැඩිය පෙන්නන්නේ නැහැ. ඒකෙන්ද බලා ගන්න. ඕකේ. සූප් එකක් ගත්තා. මේක චිකන් මම හිතන්නේ ස්පයිසි වගේ වෙන්න ඕනේ. ඊට පස්සේ ඒකත් එක්ක මම පොඩි vegetable item එකක් ගත්තා. මේ vegetable item යන්නේ මේ ඉතින් vegetables. කොල කන්න කියලා තියෙනවනේ. ඉතින් mango soup එකක් mango juice එකක් ගත්තා. unlimited පුරව ගන්න පුළුවන්. මේක මේ කටවටේ නිකන් මලකඩ කාලා වගේ තියෙන මලකඩ නෙමෙයි කෝප්පේ හැටි. මේගොල්ලන් පපඩම් දෙනවා. පපඩම් සෙට් එකක්ම දෙනවා. මේ ලංකාවේ පපඩම් වගේ නේ හින තුනි. ඉතින් තමයි තාත්තේ සුප් එක බොමුද බලන්න කොහොමද කියලා. සුප් එක බීලා ගියන්න තරහ වෙන්න එපා මේ ඔයගලත් එක්ක රස ෂෙයා කර ගන්න බැරි වීම ගැන. good tom yum soup එකක්. chicken එක පොඩක් සරයි හැබැයි. මෙතනට කියන්නේ සිස්ලර්. හරි සිස්ලින් හරි shop එකේ නම. ඉතින් අද vlog එකක් කරන්න කියලා හිතුවේ නෙමෙයි. ගොඩක් කාලෙකින් කරන්න බැරි වෙච්ච නිසා තමයි මේක කරන්නේ. ඉතින් සුප් එක බීලා අපි මේන් කෝස් එකක් වෙනම පෙන්නන්න. ඔබ තමයි තාත්තේ. මේක රුපියල් 65යි including GST service charge ඔක්කොම එක්ක. නැත්තම් ටිකක් ගණන් වෙනවා. හැබැයි මේගොල්ලන් හොඳ ඔෆර් එකක් දෙනවා. මොකද මම මෙතනින් කීප් සැරයක්ම කන නිසා. ඉතින් කියන්න මේ මම කිව්වේ කියලා මෙතනින් ඊට වැඩි ගාණක් කිව්වොත් ඒක. හොඳයි පළවෙනි සැරේට මම බෙදාගත්තා මේ බිරියානි එක. මේ තියෙන බිරියානි එතකොට බේක් වෙජිටබල්ස් ගත්තා. බිරියානි එකේ චිකන් එක තියෙන. මේ චිකන් තන්දූරි ටික්කා හරි තන්දූරි හරි වෙනවා. ඉතින් සොසේජ් ඩෙවල් ටිකක් තිබුණා. ඊට පස්සේ බටර් චිකන් එකේ ග්‍රේවි එක ගත්තා. මේ මොනවාද චිකන් ගත්තේ නැහැ. චිකන් පස්සේ ගන්නවා. තව තියෙනවා වෙරයිටිස් වර්ග නූඩල්ස් අනම්මනම්. ඒක අපි පස්සේ හිමීට කමු. ඉස්සෙල්ලා මේක කාලා. මේකේ තියෙන විශේෂත්වය ඉතින් අන්ලිමිටඩ් කන්න පුළුවන්. 65 කියන්නේ 65 20න් වැඩි කරාම 1300ක් විතර වෙන්නේ. එතනින් එහාට ගියාම සාමාන්‍යයෙන් ඒකේ නමතර මොන හරි ගන්නවා නේද? ඒ වතුර මොන හරි ගන්නවා නම් ඒකට වෙනම ඇඩ් වෙනවා. මම කලින් පෙන්නපු ඇක්ෂන් බුෆේ කරන තැන ඒක ස්පැගටි අනම්මන හදන්න පස්සේ ඒක සාමාන්‍යයෙන් වෙනම රුපියල් 40ක් විතර රුපියල් 40ක් විතර රුපියල් 800ක් විතර වෙනවා. ඒ අවශ්‍ය වෙන්නේ නැහැ මේක හොඳටම ඇති. එතකොට වතුරත් අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාලට අන්ලිමිටඩ් ජූස් ගන්න පුළුවන්. වතුර ඕන නම් ඉතින් ගන්න එහෙම ප්‍රශ්නයක් නැහැ. පාගිලා නෙවෙයි කියන්නේ. ඊට පස්සේ පාරට අපි ගත්තා සීෆුඩ් රයිස් එක. බේක් වෙජිටබල් ටිකුයි චිකන් කෑලි දෙක තුනකුයි සොසේජ් ටිකුයි ගත්තා. මම ගත්තා එග් නූඩල්ස් එක. ඒකෙන් චුට්ටකුත් ගත්තා try කරලා බලන්න. කාලා හොඳට පිරුණාම තමයි මම ඩෙසර්ට් එක ගන්න ගියේ. මම වෝටර්මෙලන් උයි චොක්ලට් බිස්කට් පුඩින් චුට්ටකුයි තමයි ගත්තේ. ඉතින් මම අනිත් ඒවා කෑවේ නැහැ ස්වීට් වැඩි ආස නැති නිසා. ඉතින් ළමයි ඔහොම තමයි. වැස්ස නම් ඉවරයක් නැහැ. අද දවසෙම ඉතින් චුරු ගානවා. මේ පැත්තම ඉතින් තනිකරම දැන් ඉතින් වැස්සම තමයි මේ. එක්ක වතුර පිරලා තියෙනවා ගම් වතුර. ගම් වතුර නෙමෙයි මේක තමයි මේ අර විලිංගිලි තිලපුෂි එහෙම යන බෝට් නවත්තන්නේ අර පේන ඈත නිල් පාට ඒවා. එතකොට අනිත් සමහරක් ඔය මේ ෆිෂින් වලට දීවර වැඩ කටයුතු වලට මේගොල්ලන් භාවිත කරන බෝට්ස් මේක ටීජෙටි කියලා තමයි මේකට කියන්නේ. ඉතින් වැස්ස නැත්තම් අද ලස්සන සුන්දර නිවාඩු දවසක්. මේ පිටිපස්සෙන් පේන්නේ පොඩි ආරේ ප්ලේ ග්‍රවුන්ඩ් එක. ඉතින් මම කලිනුත් ඒකේ පෙන්නුවා. දැන් ඉතින් හිමින් ගෙදරට යන්න තියෙන්නේ. අර අපි ගම් වතුර දාපු නැති පැත්තෙන් යන්න ඕනේ. නැත්තම් එහම ආයෙත් කකුල් දෙක මේ වෙනවා කොහොමද දැන් කකුල හොදන්න වෙන නිසා ප්‍රශ්නයක් එන්නේ. යන් ඉස්සරහ මොන හරි තියක් තිබුණා මම පෙන්නනම් අතරමඟදී කාලා මේ පොඩ්ඩක් පහින් හොඳට ඇවිදින්න ඕනේ. නැත්තම් බඩ පොඩ්ඩක් උල් වෙලා තියෙන්නේ කාපු කෑමට. එක අතකින් කුඩේ අරගෙන අනිත් අතින් කැමරා එක අරගෙන යනවා කියන්නේ ඉතින් ලේසි පාස් වැඩකුත් නෙමෙයි. කැමරා එක නෙමෙයි ෆෝන් එක. මේ තමයි ඉතින් අර මං කිව්වේ බයික් සංදර්ශනයක් සංදර්ශනයක් නේ ඒක තමයි බයික් පාක් එකේ.
මේ තියෙන්නේ මාලේ තියෙන උස්සම බිල්ඩින් එක. ඕක තමයි ඉතින් මාලේ තියෙන උස්සම බිල්ඩින් එක. මේක paid advertisement එකක් නෙමෙයි. මේ ඡන්ද නිසා තමයි මේ කටවුට්ස් දාලා තියෙන්නේ. මාර හුලඟක් තියෙනවා මේ වැස්සත් එක්ක සහ ඉතින් මං දැන් රස්වානු බීච් එක පැත්තට ඇවිල්ලා ඉන්නේ. එතන බස් ස්ටෑන්ඩ් එකක් තියෙනවා. අපිට එනවා පාර පැනලා එන්නන්න. මේක තමයි අර මේ කොහෙට ගියත් මාලේ පේන උස්සම ගොඩනැගිලි. ධර්මවන්ත හොස්පිටල් කියලා තමයි මේකට කියන්නේ. IGMH බිල්ඩින් එක කියලා කියනවා. right. අර අත පේන්නේ පිලිංගිලි. අද යන්න කියලා හිටියේ මේ වැස්සත් එක පොඩ්ඩක් කම්මැලි වගේ. බලමු දැන් හිමීට ගෙදර යන්න ඕනේ. මේ ෆෝන් එක අතින් අල්ලන් ඉන්න බෑ තනි අතින්. පොඩ්ඩක් ඒ තරම් හුලඟ. මේ තියෙන රස්වානු බීච් එක. මෙතනත් කට්ටිය නානවා ඉතින්. සමහරු හවසට උතන වාඩිලා ඉන්නවා. නැත්තම් ගොඩක් කට්ටිය කරන්නේ ඉතින් නාන එක තමයි. ඈත පේන ඉතින් එක්කෙනෙක් විතරක් නානවා. සාමාන්‍ය ඉතින් අපිට ඉතින් වැස්ස වෙලාවේ මේවල නාන්න පිස්සුවක් නැහැ ඉතින් නේ. guys අපි එහෙනම් අද දවසේ චූටි බ්ලොග් එකක් කරන්න උත්සාහ කරේ. මෙහි තියෙන ලන්ච් බුෆේ එකක් ගැන ඉතින් ඒක ගැන පොඩ්ඩක් කරා. ගොඩක් කට්ටිය අහනවා මේ අයි මාස් දාගෙන මේ ගමන් යන්න නම් මම තාමත් ඒක දැන් පුරුද්දක් වෙලා මාස්ක් දාගෙන වැඩ කටයුතු කරනවා. ඉතින් මගේ පවුලයටත් මම කියනවා මාස් දාගෙන වැඩේ කරන්න කියලා. මොකද හේතුව ඒක කාටත් හොඳයි. ඒක මටත් හොඳයි සහ මං වටේ ඉන්න අනිත් කට්ටියටත් හොඳයි. ඉතින් ඒක නිසා තමයි මම ඒක යූස් කරන්නේ. නැත්තම් වෙන කිසිම දෙයක් නෙමෙයි. එහෙනම් අද දවසට අපි සමුගන්න යන්නේ. තාම subscribe කරලා නැහැනේ. ඉතින් subscribe කරන්න bell icon එකත් click කරන්න. ලස්සන vlogs ගේන්නම්. ප්‍රශ්නේ තියෙන එකම ප්‍රශ්නේ වෙලාවක් නැතිකම තමයි. මොකද මේ වැඩ කටයුතුත් එක්ක ඉතින් මම වැඩ කරන තැනත් එක්ක පොඩ්ඩක් ඉතින් busy. ලොකු දේවල් කරන්න බෑ. ඔයගොල්ලන්ට ඈත ටිකක් පේනව නේද? මේ ඔය පේන්නේ කෙලිම පේනව නේද? මේක අපි zoom කරලා ඔයගොල්ලන්ට පෙන්නන්න. right. ඔය තියෙන්නේ ඒක මෙහෙ මේ සබ්මරීන් එකක් තියෙනවා. ඒ සබ්මරීන් එක තමයි ඔය තියෙන්නේ. එතන තියෙන්නේ. ඉතින් මම දන්නේ දැන් ඒක වැඩ කරනවද කියලා. රයිට් ඔහොම අපි ඊයල් පැත්තට යනවා. පොඩ්ඩක් අර පැත්තේ වතුර තිබ්බ නිසා තමයි මේ පැත්තෙන් යන්න හැදුවේ. එහෙනම් ඔයගොල්ලෝ හැමෝටම ජය වේවා කියලා ප්‍රාර්ථනා කරනවා. සුබ දවසක්.